හායි මගේ යාළුවනේ. අදත් අමිලටෙක් YouTube නාලිකාව මගින් නැවුම් Photoshop ටියුටෝරියල් එකක් රැගෙන ආවා. අද මම ඔබට කියලා දෙන්න යන්නේ empty beer can එකකට හෝ බෝටල් එකකට හෝ ඔබ කැමති දෙයකට අප කැමති බෑග්ග්‍රවුන්ඩ් එකක් ඉත අලංකාරව එයට ඇතුල් කරගන්නේ කොහොමද කියලා. ඒ සඳහා ඔබේ Photoshop මෘදුකාංගයේ මේ ආකාරයට අප කැමති සබ්ජෙක්ට් එකක් ඕපන් කරගමු. ඉන්පසු ඒ ලේයර්ස් එකේ ඩුප්ලිකේට් එකක් රැගෙන ඒ සඳහා ඔබ කැමති නමක් යොදා ගන්න. ඉන්පසු ටූල් බාර් එකේ සිලෙක්ට් ගොස් සබ්ජෙක්ට් යන්න. මේ සිලෙක්ට් වී ඇති මේ බියර් කෑන් එකේ සමහර ස්ථාන සිලෙක්ට් වී නැහැ. ඒ සඳහා පොලිගොනල් ලේසර් ටූල් එක ආධාරයෙන් සිලෙක්ට් වී නැති ස්ථාන සිලෙක්ට් කරගමු. අප මෙසේ සිලෙක්ට් කරගත් මේ බියර් කෑන් එකේ සිලෙක්ෂන් එක සේව් සිලෙක්ෂන් වෙත ගොස් අපට කැමති නමක් දී සේව් කරගන්න පුළුවන්. ලේයර් පැලට් එකේ පහළ ඇති added mask වෙත ගොස් මේට මාස්ක් එකක් ඇඩ් කරගන්න. දැන් මෙම බියර් කෑන් එකේ අපට අවශ්‍ය පරිදි brightness, contrast ආදිය වෙනස් කර ගැනීම සඳහා layer palette එකේ පහළම ඇති creative new fill and adjustment layer වෙත ගොස් කැමති effect ඇඩ් කර ගැනීමෙන් බියර් කෑන් එකේ පෙනුම සකසා ගත හැකිය. දැන් අපි මේට අලුත් බෑග්ග්‍රවුන්ඩ් එකක් ඩිසයින් කිරීම සඳහා නිව් ලේයර්ස් එකක් ලබා ගමු. ඒ ලබාගත් ලේයර්ස් එකේ බියර් කෑන් එකේ ඇති කොටස සිලෙක්ට් කර ඒ සඳහා කැමති කලර්ස් එකක් ලබා දෙන්න. මම ඒ සඳහා ග්‍රේඩියන්ට් පැලට් එකට ගොස් ග්‍රේඩියන්ට් කලර්ස් එකක් ඇඩ් කරගන්නවා. ඉන්පසු layers එක මත right click කර smart object add කර ගන්න. දැන් මේ smart object එක මත ක්ලික් කිරීමෙන් මේ ආකාරයට ඒ background එක open කරගත හැකියි. දැන් අපට කැමති පරිදි ඒ සඳහා ආර්ට් වර්ක් එකක් නිර්මාණය කරගත හැකිය. මා ඔබලට තේරුම් කිරීම සඳහා මෙසේ ඉක්මනින් සිම්පල් ආර්ට් වර්ක් එකක් නිර්මාණය කරනවා. ඔබලටත් කැමති පරිදි ඒ සඳහා
ආර්ට්වර්ක් එකක් සාදාගත හැක.
මෙහෙම ආර්ට්වර්ක් එක සේව් කර ක්ලෝස් කරගන්න. දැන් අප කලින් බියර් කෑන් එකට ඇඩ් කරගත් මාස්ක් එක කීබෝඩ් එකේ කන්ට්‍රෝල් සමග ක්ලික් කිරීමෙන් සිලෙක්ට් කරගත හැක. ඉන්පසු අප ආර්ට්වර්ක් එක කරගත් ස්මාර්ට් ඔබ්ජෙක්ට් එක ඇඩ් කරගත් ලේයර්ස් එක මත ක්ලික් කර එසේ යටට දමාගත් මාස්ක් එක කීබෝඩ් එකේ ඕල්ට් සමග ක්ලික් කර ඩ්‍රැග් කරගෙන ගොස් ස්මාර්ට් ඔබ්ජෙක්ට් එක දැමූ බෑග්ග්‍රවුන්ඩ් එකට අත්හැරීමෙන් එයට දේ මාස්ක් එක ඇඩ් කරගත හැක. ඉන්පසු ලේයර් පැලට් එකේ නෝමල් වෙනුවට අන්ඩර්ලයින් ලේයර් යන ඉෆෙක්ට් එක ඇඩ් කරගන්න. දැන් ඔබට ඉතා අලංකාරව අප සාදාගත් ආර්ට්වර්ක් එක මේ බියර් කෑන් එකට ඇඩ් වී පෙනේ. ඒ තවත් අස්සන කර ගැනීම සඳහා බෑග්ග්‍රවුන්ඩ් එක මත රයිට් ක්ලික් කිරීමෙන් බ්ලෙන්ඩ් ඉන් ඔෆ්සෙට් වෙත යන්න. ඒ බ්ලෙන්ඩ් ඉන් ඔප්ෂන් වල යටම ඇති අන්ඩර්ලයින් ලේයර් මත ඇති ඊතලය ඕල්ට් සමග ක්ලික් කිරීමෙන් අපට ලයින් දෙකකට බෙදා වෙන් කරගත හැක. ඉන්පසු එය එහා මෙහා කිරීමෙන් ඔබට කැමති පරිදි මේ ඉෆෙක්ට් එක සාදාගත හැක. අප කලින් ස්මාර්ට් ඔබ්ජෙක්ට් එකක් දමාගත් ලේයර්ස් එකේ වාසිය දැන් අපට පහසුවෙන් ලබා ගත හැක. ඒ ස්මාර්ට් ඔබ්ජෙක්ට් එක මත ඩබල් ක්ලික් කිරීමෙන් නැවත අපි ඩිසයින් කරපු ආර්ට්වර්ක් එකේ වෙනස්කම් ඉතා පහසුවෙන් කර සේව් කර ගැනීමෙන් අපේ ප්‍රධාන බියර් කෑන් එකේ බෑග්ග්‍රවුන්ඩ් එකට ඇඩ් වේ. දැන් ඔබට ඉතා අලංකාරව අප සාදාගත් බෑග්ග්‍රවුන්ඩ් එක මේ බියර් කෑන් එක මත ඇඩ් වෙලා තියෙනවා. ඉතින් මගේ යාළුවනි මෙවැනි නැවුම් ෆොටෝෂොප් ටියුටෝරියල් නැරඹීම සඳහා අමිලටෙක් YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කර ලයික් කර තබා ගන්න. ඔබට සුබ දවසක්.